මගේ මේ ටොපික් එකේ අද මේන්ලි ફોකස් උනේ WRX එක ගැන තමයි. මොකද මේකට තමයි ගොඩක් කට්ටිය මේ මම දැකලා තියෙන්නේ 92 ඔක්ටේන් යූස් කරනවා. ඔයගොල්ලෝ යූස් කරන බයික් එකේ ඩිසයින් එකත් එක්ක ඔයාලා යූස් කරන්න ඕනේ 95 ඔක්ටේන්ද 92 ඔක්ටේන්ද කියන එක තමයි මම අද ඔයගොල්ලන්ට මොකද්ද මේ කම්ප්‍රෙෂර් රේෂියෝ කියන්නේ කියලාම පෙට්‍රල් යූස් කරාම වෙන්න පුළුවන් ඩැමේජ් එක මොකද්ද? මම අද ඔයගොල්ලන්ට කියන්න යන්නේ පෙට්‍රල් 95 ඔක්ටේන් වලින් සහ 92 ඔක්ටේන් වලින් vehicles වලට වඩාත්ම සුදුසු මොකක්ද කියලා. ඊට අමතරව මම මේකෙදී ඔයගොල්ලන්ට තව කියලා දෙනවා compressor ratio එක කියන්නේ මොකක්ද කියලා. මොකද compressor ratio එක මත තමයි compression ratio එක මත තමයි අන්තිමට අපි ගහන ඕනේ fuel type එක තීරණය වෙන්නේ. මේකෙන් ගොඩක් දේවල් වෙනස් වෙනවා. engine durability එක, ඊට අමතරව fuel consumption එක, ඒ වගේ engine එකට වෙන්න පුළුවන් damage එක, ඔය දේවල් ගොඩාක් වෙනස් වෙනවා මේ 95 octane 92 octane ඔයගොල්ලෝ පටලව ගත්තොත්. ඉතින් ඒක නිසා මම අද කියලා දෙන්නේ 95 octane fuel එක සහ 92 octane වලින් මොකක්ද ඔයාලගේ vehicle එකට use කරන්න ඕනේ කියලා කොහොමද හරියට තෝරගන්නේ කියලා. සාමාන්‍යයෙන් පෙට්‍රල් වලට ගැසොලින් කියලා කියනවා. මේක සාමාන්‍යයෙන් එක එක රටවල් වල එක එක විදිහට යූස් වෙන්නේ. අපි තමයි ලංකාවේ පෙට්‍රල් කියලා කියන්නේ. සමහරක් රටවල සාමාන්‍ය යුරෝප් පැත්තට ගියාම මේකට ගැසොලින් කියලා සමහරක් විට යූස් වෙන්න පුළුවන්. අනුදෙක ඔක්ටේන් වලට යූස් කරන්න කියලා ඒගොල්ලෝ රෙකමන්ඩ් කරලා තියෙන්නේ 9.5 into 1 to 11.5 into 1 කියන compressor ratio එකට. ඊට අමතරව මේගොල්ලෝ රෙකමන්ඩ් කරලා තියෙනවා 95 ඔක්ටේන් fuel වලට පෙට්‍රල් වලට ඩිසයින් කරලා තියෙන compressor ratio එක 10.5 into 1 to 12.5 වෙනකම් 12.5 into 1 වෙනකම්. මේකෙදී මම ඔයගොල්ලන්ට ඊළඟට එක්ස්ප්ලেইন කරන්න මොකද්ද මේ compressor ratio එක කියන්නේ කියලා. මේකේ compressor ratio එක WRX කියන බයික් එකේ ඒගොල්ලෝ දීලා තියෙනවා 11.8 into 1 කියලා 11.8 කට එකක් කියන එක දීලා තියෙනවා. D tracker එකට ඒගොල්ලෝ දීලා තියෙනවා 11.0 into 1 තමයි මේකේ compressor ratio එක. එතකොට මේ ඕගොල්ලන්ගේ ඕගොල්ලෝ යූස් කරන බයික් එකේ ඩිසයින් එකත් එක්ක ඔයාලා යූස් කරන්න ඕනේ 95 ඔක්ටේන්ද 92 ඔක්ටේන්ද කියන එක තමයි මම අද ඕගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්නේ. දැන් මේ කියන විදිහට 11.8 කට එකක් 11.8 කම්ප්‍රෙස් කරනවා එක ඒරියා එකකට. ඒ වගේ ඒ කියන්නේ ඒක අහුවෙන්නේ අනිවාර්යෙන් මෙන්න මේ රේන්ජ් එකට. එතකොට WRX එක වැටෙන්නේ මේ රේන්ජ් එකට. එතකොට D tracker එක වැටෙන්නේ මෙන්න මේ රේන්ජ් එකට. එතකොට දැන් ඔයාගේ 6 ඔක්ටේන් නම්බර් එකක් මේ එන්ජින් එකකට යූස් කරා කියලා ඉෂුව එකක් නැහැ. ඒ වුණාට ලෝ ඔක්ටේන් නම්බර් එකක් මේ වගේ එන්ජින් එකකට යූස් කරාම මොන වගේ ඉෂුස්ද වෙන්න පුළුවන් කියන එක තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මුලින්ම අපි බලමු මොකක්ද මේ compressor ratio කියන්නේ කියලා. මොකද්ද මේ compression ratio කියන්නේ කියලා අපි මුලින්ම බලමු. compression ratio කියන්නේ මම ඔයගොල්ලන්ට ස්කෙච් එකක් ඇඳලා පෙන්නන්නම්. මේක තමයි piston එක. මේකෙදි මම මේ දෙපැත්තෙම ඇඳලා තියෙනවා ස්කෙච් දෙකක්. මේ පැත්තේ ස්කෙච් එකේ තියෙන්නේ ඕගොල්ලන්ට බලුවම පැහැදිලිව පේනවා ඇති මේ පිස්ටන් එකක් ඇතුළ මේක තමයි කම්බෂන් චේම්බර් එක.
ඊට පස්සේ මේක තමයි පිස්ටන් එක. මේක තමයි ඕගොල්ලෝ බෝර් එක කියන්නේ. මේක ඇතුලේ තමයි පිස්ටන් එක කම්බෂන් එක වෙන්නේ, කම්බෂන් චේම්බර් එක. එතකොට මේ තියෙන රොඩ් එක මේක මෙන්න මේ අතර තමයි ට්‍රැවල් වෙන්නේ. ඊට පස්සේ මෙතනින් ස්පාර්ක් එක දෙනවා. මේක ඉන්ටේක් වැල් එක, මේක එක්සෝස් වැල් එක. ඊට අමතරව සාමාන්‍යයෙන් එන්ජින් එකක තියෙනවා TDC and BDC කියලා. TDC කියන්නේ top dead center, BDC කියන්නේ bottom dead center. එතකොට දැන් මේකදී අපි compression ratio එක බලන්නේ කොහොමද කියලා හිතුවොත් compression ratio එක කියන්නේ piston එක මගින් කොච්චර වායු කදම්බයක් ඉහළට තල්ලු කරනවද කියන එක. එතකොට මෙතෙන්දී මෙයාගේ තියෙන මේක එක සමාන areas 13කට කැඩුවොත් මේ තියෙන areas 13 මෙයා මෙහෙම travel කරලා අන්තිමට මෙන්න මේ කියන level එකට ගේනවා. එතකොට piston එක තියෙන්නේ roughly මෙන්න මෙතන. piston එක මෙතනට ආවා කියන්නේ එතකොට piston එක මෙන්න මෙතනට ආවා කියන්නේ එතකොට එයා මේ areas 12ක් තල්ලු කරලා තියෙනවා මේ එකකට. එතකොට මේ 13කට කඩලා තිබ්බ area එක එයා එකකට අඩු කරලා තියෙනවා. ඉතින් එතකොට මේ areas 13ක තිබ්බ පරිමාව මෙන්න මේ එක area එකක මේ විදියට ගොඩාක් compressed වෙලා තියෙන්නේ. එතකොට මේ වගේ එන්ජින් එක compressor ratio එක කීයද කියලා අහුවොත් 13.0 කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ areas 13ක් එයා එකකට අඩු කරලා කියන එක. එතකොට මෙන්න මේක තමයි compressor ratio එක. එතකොට WRS එකේ ඒගොල්ලෝ කියනවා 11.8ක් ඒගොල්ලෝ compress කරලා තියෙනවා එක area එකකට. එතකොට area 11.8ක්. එතකොට ඔයගලන්ට පැහැදිලිව තේරෙනවා ඇති compressor ratio එක වැඩි වෙනවා කියන්නේ මෙයා මෙතනින් තල්ලු කරන වායු කදම්බේ පරිමාව වැඩි වෙනවා කියන එක. එතකොට high compressor ratios වලට යනවා කියන්නේ ඒ එන්ජින් වල performance වැඩි වෙනවා. ඊට සාපේක්ෂව ඒ එන්ජින් වලට ගහන්න ඕනේ octane number එකේ petrol වල ගහන්න තියෙන්න ඕනේ octane number එක අනිවාර්යෙන් වැඩි වෙනවා compressor ratio එකත් එක්ක. සාමාන්‍යයෙන් එන්ජින් එකට low octane fuel use කරාම petrol use කරාම වෙන්න පුළුවන් damage එක මොකද්ද? එන්ජින් එකේ සාමාන්‍යයෙන් දැන් එන්ජින් එකක් කියන්නේ ඒක ඇතුලේ fuel air mixture එකක් තමයි තියෙන්නේ. හරිද? සාමාන්‍ය fuel air mixture එකේ තියෙන octane number එක අඩු වුණාම engine knocking කියලා දෙයක් සිද්ධ වෙනවා. මම ඔයගලන්ට explain කරන්නම් මොකද්ද මේ engine knocking කියන්නේ කියලා. engine එක knock වෙනවා කියන්නේ engine එකක් knock වෙනවා කියන්නේ මොකද්ද? එන්ජින් එක නොක් වෙනවා කියන්නේ මෙයා මෙන්න මේ විදිහට දැන් අපි මේකට දානවා මේක 12:1 piston එකක්. එතකොට මේකේ compression ratio එක වෙන්නේ areas 12ක් එකකට අඩු කරනවා. එකේ ඉඳන් 12 වෙනකන් තියෙනවා 12 එකකට අඩු කරන එක තමයි මෙයා කරන්නේ. එතකොට මේ වගේ අවස්ථාවකදී එතකොට මේ වගේ ඩිසයින් එකකට අනිවාර්යෙන් අපි 95 octane යන්න ඕනේ. ඒ වුණාට ඔයා මේකට 92 90 වගේ octane number එක අඩු එකක් use කරොත් එහෙනම් මොකද්ද වෙන්නේ? එතකොට දැන් මෙයා මෙන්න මේ විදිහට piston එක මේ විදිහට උඩට එනවා. උඩට එනකොට 92 and 90 වල තියෙනවා issue එකක්. එයා සාමාන්‍යයෙන් compressor ratio එක මම ඔයගලන්ට කලින් කිව්වා වගේ compressor ratio එක 9.5 ඉඳන් 11.5 වෙනකන් range එකේදී එයා self ignite වෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් 11 කියලාත් සමහරක් sites වල තියෙනවා 92 octane වලට. එතකොට මේ වගේ range එකක මෙයා ignite වෙන්න design කරලා තියෙන එකක් නිසා
මෙයා සාමාන්‍යයෙන් පිස්ටන් එක ඩිසයින් කරලා තියෙන්නේ මෙන්න මෙතනදී ඉග්නිෂන් එක වෙන්න උනාට සාමාන්‍යයෙන් පිස්ටන් එක මෙන්න මේ හරිය තියෙද්දි ඉග්නිෂන් එක ඔටෝමැටිකලි වෙනවා. එතකොට පිස්ටන් එක ෆුලි ට්‍රැවල් කරලා නැහැ. අන්තිම ඒ කියන්නේ TDC එක වෙනකම් ෆුලි ට්‍රැවල් කරලා නැහැ. එතකොට ආයි මෙයා BDC එකට එනවා. බොටම් ඩෙඩ් සෙන්ටර් එකට එනවා. ඒ වුණාට টপ ඩෙඩ් සෙන්ටර් එකට එයා තාම ට්‍රැවල් කරලා නැහැ. එයා මගදී මේක ඉග්නයිට් වෙලා තියෙනවා. එතකොට මෙයා ඉතුරු දුර මේ ඉතුරු ඒරියා එක එයා ට්‍රැවල් කරන්න ඕනේ. උඩින් එන ඒ ඉග්නිෂන් එකෙන් එන කම්ප්‍රෙෂර් එකත් හෝල්ඩ් කරගෙන. එතකොට මෙතන කම්ප්‍රෙෂර් එක වේ වැඩිපුර දෙන ප්‍රෙෂර් එකත් හෝල්ඩ් කරගෙන තමයි මෙයා මෙන්න මේ දුර ගමන් කරන්නේ. එතකොට ඔයගොල්ලෝ හිතන්න එන්ජින් එක සාමාන්‍යයෙන් පිස්ටන් එකක් මේ විදිහට ගත්තාම මේකේ මේ වගේ රින් සෙට් 3ක් තියෙනවා. ඊට පස්සේ මෙහෙම පල්ලෙහාට රොඩ් එක යනවා. මෙතන පින් එක තියෙනවා. ඊට අමතරව මෙතනින් එහාට මෙයා සෙට් වෙන්නේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකට. මේක රොඩ් එක. මේක පිස්ටන්. මේ රින් සෙට්. එතකොට මෙයා ෆුලි ට්‍රැවල් කරන්න කලින් මෙන්න මේ වගේ ෆුලි ට්‍රැවල් කරනවා කියන්නේ මෙන්න මේ වගේ තියෙන පිස්ටන් එක මෙන්න මේ වගේ පොසිෂන් එකකට එන්න ඕනේ. මෙන්න මේ වගේ මෙතන මේ ජොයින්ට් එක මෙන්න මේ වගේ කෙලින් පොසිෂන් එකකට ආවට පස්සේ තමයි ඉග්නිෂන් එක වෙන්න ඕනේ. කියන්නේ මෙතනටම එනවා කියන්නේ මෙයා මෙන්න මේ විදිහේ ඇන්ගල් එකකට ඇවිල්ලා තියෙනවා. ඒ වුණාට මේ වගේ ඇන්ගල් එකකට කලින් ඉග්නිෂන් එකක් වෙනවා කියන්නේ එයා මෙන්න මේ වගේ අවස්ථාවකදී තමයි ඉග්නිෂන් එක වෙන්නේ. එතකොට මෙයා මේ ඩිසයින් එකට එන්න ඕනේ ඩිස්ටන්ස් එක ගමන් කරන්නේ උඩින් එන බෑක් ප්‍රෙෂර් එකක් එක්ක. එතකොට මෙයාට උඩින් පොඩි ප්‍රෙෂර් එකක් තියෙනවා. මෙයාට අර ෆුල් එයාගේ ට්‍රැවලින් ඩිස්ටන්ස් එක ගමන් කරන්න එයාට පොඩි රෙසිස්ටන්ට් එකක් තියෙනවා. ඒකත් එක්ක මේ පිස්ටන් වලට උඩින් ප්‍රෙෂර් එකක් එනවා. මොකද මෙයා උඩට තල්ලු වෙන්න හදනවා. ඒ වුණාට උඩින් පල්ලෙහාට තල්ලු කරනවා. ඊට අමතරව මෙයා කෙලින් වෙන්න හදනවා. ඒ වුණාට උඩින් මෙයාට මේ වගේ ෆෝමේෂන් එකකට එන්න ඉඩ නොදී ඉන්න try කරනවා. එතකොට මේවට එන ප්‍රෙෂර් එක, මේවට එන රෙසිස්ටන්ට් එක, මේවට එන shear force එක කියලා අපි කියනවා. ඒ කියන්නේ මෙයාට මෙහෙම මේ වගේ නැමෙන්න ෆෝස් එකක් දෙනවා මෙතනින්. ඉතින් ඒවත් එක්ක ඕගොල්ලන්ගේ රොඩ් වලට ඇටැක් කරන්න පුළුවන්, ක්‍රෑන්ක් එකේ බෙයාරින් වලට ඇටැක් කරන්න පුළුවන්, ඊට අමතරව ක්‍රෑන්ක් එකට ඇටැක් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ කාලයක් තිස්සේ ඔයා ලෝ ඔක්ටේන් නම්බර් එක තියෙන ෆුවල් එකක් යූස් කරොත් එහෙම සාමාන්‍යයෙන් අවුරුද්දක් දෙකක් ඇතුළත අනිවාර්යෙන් ඔයාගේ එන්ජින් එකේ රැපයාස් වෙනවා. මොකද මේ නොකින් කියන මැටර් එක නිසා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝ බයිසිකල් එක ගත්තාම ඔයගොල්ලෝ චෙක් කරලා බලන්න ඔක්ටේන් නම්බර් එක මොකක්ද කියලා. ඒක very important. ඔයා අනිවාර්යෙන් චෙක් කරලා බලන්න ඔයාගේ බයිසිකලයට ඒගොල්ලෝ කම්පැනි එකෙන් රෙකමන්ඩ් කරලා තියෙන්නේ මොකද්ද කම්ප්‍රෙෂන් රේෂියෝ එක කියලා. ඒගොල්ලෝ කම්පැනි ඩිසයින් කම්ප්‍රෙෂන් රේෂියෝ එක ඊට පස්සේ චෙක් කරලා බලන්න ඒ කම්ප්‍රෙෂන් රේෂියෝ එකට ඔයාට රෙකමන්ඩ් කරන ෆුවල් එක මොකක්ද කියලා. එතකොට 95 ඔක්ටේන්ද 92 ඔක්ටේන්ද 90 ඔක්ටේන්ද කියලා හරියට බලලා ඕගොල්ලන්ට ඒක යූස් කරත හැකියි. ඊළඟට මම ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් අපේ ලංකාවේ පාවිච්චි වෙන බයික්ස් වර්ග කීපයකට ඕනේ මොන වගේ ෆුවල් එකද යූස් වෙන්න හොඳ කියලා පොඩි එක්ස්ප්ලනේෂන් එකක් කරන්න. එතකොට මේ එන්ජින් නොකින් කියන එක low octane fuel petrol ඔයගොල්ලෝ යූස් කරන එක එන්ජින් එක efficiency එකට බලපාන additional stress එකක් එනවා එන්ජින් එකට. අර මම කිව්වා වගේ rods වලට bearings වලට damage වෙන්න පුළුවන් parts වල විදියට identify කරගෙන තියෙනවා. piston එක, cylinder head, cylinder walls, ring set හැමදේම මම ඔයගොල්ලන්ට කිව්වා වගේම. ඉතින් ගොඩක් වෙලාවට මට කියන්න තියෙන්නේ cost එක ගැන හිතන්න එපා. ඔයගොල්ලන්ගේ vehicle එකට fuel pump කරද්දි මෙච්චරක් වියදම් වෙනවා 92 ගහන එක හොඳයි cost එක අඩුයි එහෙම කියලා හිතන්න එපා. මොකද ඊට සාපේක්ෂව ඔයගොල්ලෝ long term මේක use කරනවා නම් ඔයගොල්ලන්ගේ vehicle එක ඔයගොල්ලන්ට engine durability එකෙන් ඊළඟට එන ප්‍රශ්න ටිකත් එක්ක අනිවාර්යෙන් cost එක වැඩිපුර යන්න ඉඩ තියෙනවා engine එක repair කරන්න ගියාම. ඉතින් අර high octane fuel use කරලා engine එකේ durability එක වැඩි කරගන්නවද
low octane fuel use කරලා පස්සේ එන්ජින් එක repair කරන්න ආවම ඊට වඩා ඔයගොල්ලන්ට ලොකු cost එකක් bear කරගන්න වෙන්න පුළුවන්. ඒක නිසා හොඳට හිතලා ඔයගොල්ලෝ vehicle එකේ compressor ratio එක මොකක්ද කියලා හොයලා බලලා මම ගොඩක් වෙලාවට කතා කරන්නේ motor bikes ගැන. ඉතින් WRX එකක් වගේ බයික් එකක් සාමාන්‍ය ලක්ෂ 26ක් 28ක් වගේ වෙනවා. ඉතින් මේ වගේ ගාණක් වියදම් කරලා ඔයගොල්ලෝ බයික් එකක් අරගෙන ඉතින් ඒකට ෆුවල් පම්ප් කරන්න ගියාම ලෝභ වෙන්න එපා කියලා මම නම් කියන්නේ. ඉතින් අනිවාර්යෙන් පුළුවන් නම් 95 ඔක්ටේන්ම යූස් කරන්න. මොකද මම ගොඩක් වෙලාවට දැකලා තියෙනවා ලංකාවේ තියෙන WRX DRZ ඔය කියන බයිසිකල්ස් වල කොමන් ලෙඩක් විදියට ඕගොල්ලන්ට බයික් එක ස්ටාර්ට් කරාම නොකින් එකක් ඇහෙනවා. ඉතින් මේ නොකින් එකට මේන් රීසන් එක සමහරක් වෙලාවට මෙන්න මේක වෙන්න පුළුවන්. අනිත් දේවල් වලට අමතරව ඉතින් ඕගොල්ලන්ට බයිසිකලෙට නැග්ගාම බයිසිකලේ නොක් වෙනවා හැමතිස්සෙම ඇහෙනවා. බයිසිකලේ නොක් වෙනවා ඇහෙන්නේ ඕගොල්ලෝ මේ හරියට මෙන්න මේ වගේ දෙයක් යූස් කරන්නේ නැතුව 95 ඔක්ටේන් යූස් කරලා ටික කාලයක් පැදලා බලන්න. ඒ කියන්නේ හැබැයි බයිසිකලේ කාලයක් 92 ගහලා පැදලා නම් ඉතින් දැන් කරන්න දෙයක් නැහැ. එන්ජින් එකේ කම්ප්‍රෙෂර් රේෂියෝ එක එන්ජින් එකට වෙන්න පුළුවන් ඩැමේජ් එක කාලයත් එක්ක වෙලා ඉවර වෙලා ඉතින් පිකප් එක අඩු වෙනවා. ඔය වගේ ගොඩාක් දේවල් වෙනවා. ඉතින් වයිස්ලි සාමාන්‍යයෙන් තමන්ගේ වෙහිකල් එකේ බයික් එකේ මෝටර් බයික් එකේ ඩිසයින් එකට අනුව ඔක්ටේන් නම්බර් එක යූස් කරොත් ඕගොල්ලන්ට කාලයක් ඕගොල්ලන්ගේ බයික් එක ඕගොල්ලන්ගේ වෙහිකල් එක පරිස්සම් කරගන්න පුළුවන්. මම ඕගොල්ලන්ට ගෙනල්ලා තියෙනවා ලංකාවේ දැනට පාවිච්චි වෙන බයිසිකල් වර්ග කීපයක්. Yamaha WRX 250, D-Tracker 250, DRZ 400, ඊළඟට CB 400 Revo, CBR Golam, ඊළඟට XR 250. එතකොට XR එක මම බාජා මේ ඔක්කොම මේකට අයිති. Jade Hornet මේ කීපයේ තියෙන කම්ප්‍රෙෂර් රේෂියෝස් ටික තමයි මේ තියෙන්නේ. එතකොට මේකේ බැලුවම ඕගොල්ලන්ට පේනවා WRX එකේ තමයි වැඩිම. මගේ මේ ටොපික් එකේ අද මේන්ලි ફોකස් උනේ WRX එක ගැන තමයි. මොකද මේකට තමයි ගොඩක් කට්ටිය මේ මම දැකලා තියෙන්නේ 92 ඔක්ටේන් යූස් කරනවා. සාමාන්‍යයෙන් කොමන්ලි DRZ WRX වල අපිට එන්ජින් නොක් එක ගොඩක් වෙලාවට හොඳට ඇහෙනවා. ඒ කියන්නේ ඒකේ අපිට ෆීල් වෙලා තියෙනවා WRX එකේ DRZ එකේ සාමාන්‍යයෙන් එන්ජින් නොක් වෙන සද්දයක් ඇහෙනවා. මේක වෙන්නේ ගොඩක් වෙලාවට අර හේතුව නිසා වෙන්න පුළුවන්. මොකද එන්ජින් නොක් එකට මේන්ලි බලපාන දෙයක් තමයි ලෙස් නම්බර් එකක තියෙන ඔක්ටේන් ෆුවල් යූස් කරන එක. එතකොට ඔක්ටේන් නම්බර් එක අඩු ෆුවල් එකක් යූස් කිරීම මේන්ම ප්‍රධානම සාධකයක් මේ එන්ජින් නොකින් කියන එකට. ඉතින් මම මේක කැටගරයිස් කරන්නම් කොහොමද කොයි කිහිපයේද වැටෙන්නේ කියලා 92 ඔක්ටේන් වලට සහ 95 ඔක්ටේන් වලට. මම මෙතනින් ලියන්නම් 92 එක, මෙතනින් 95. එතකොට ගත්තාම 95 වලට 10.5 වල ඉඳන් 12.5 වලට වෙනකම් කම්ප්‍රෙෂර් රේෂියෝ තියෙන බයික්ස් වලට යූස් කරන්න පුළුවන්. එතකොට WRX එක කෙලින්ම වැටෙනවා 95 ඔක්ටේන් කියන පැත්තට. එතකොට මේකට 92 ඔක්ටේන් යූස් කරන්නම බෑ. එතකොට D-Tracker එක ගත්තාම D-Tracker එකට 95 ගහන්නත් පුළුවන්. 5 වෙන්න ඕනේ 11.5 වෙනකන් යන්න පුළුවන් කියලා තමයි කිව්වේ. සමහරක් සයිට්ස් වල තියෙනවා මේක 11 කියලා. ඉතින් ඒක ඒ කියන්නේ ගොඩක් දුරට 95 ගහන්න පුළුවන් නම් හොඳයි. ඒත් D-Trackers වලට ඉෂුව එකක් නැහැ. දෙකම යූස් කරන්න පුළුවන්. 11.0 කියන එකටත් අයිති වෙනවා, මේකටත් අයිති වෙනවා. DRZ වලටත් දෙකම යූස් කරන්න පුළුවන්. 11.5 සමහරක් සයිට්ස් වල 11 කියන එක කියන නිසා මට හිතෙනවා DRZ වලටත් 95ම යූස් කරනවා නම් හොඳයි කියලා. Revo එකත් 11.3 තියෙන නිසා මේකටත් 95 යූස් කරා නම් හොඳයි කියලා. එතනින් එහාට ගියාම CBR ගල්ලාම් එක මේක හොඳ performance තියෙන එන්ජින් එකක්.
මම දැකලා තියෙන ගොඩක් RPM එක මං හිතන්නේ යනවා මේකේ 21000ට 22000ට ඔය වගේ ගානකට රෙව් වෙනවා මේ බයික් එක. ඉතින් ඒ වගේ බයික් එකකටත් 95 ගහන්න පුළුවන් නම් හොඳයි. ඉතින් 92 ගහනවත් දැකලා තියෙනවා. වෙනාට ඉතින් 11.5ක් තමයි කම්ප්‍රෙෂර් රේෂියෝ එක ඒකෙත්. ඊළඟට XR එකට ගියාම XR එකට නම් කතා දෙකක් නැහැ, දෙකම ගහන්න පුළුවන්. Z එකටත් ලොකු ඉෂුව එකක් නැහැ මට හිතෙන්නේ. Honnet එකටත් මේ ෆුවල් දෙකම යූස් කරනවා මම දැකලා තියෙනවා. මේවටත් ඕගොල්ලන්ට කැමති නම් යූස් කරන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වෙලා රෙකමන්ඩ් කරන්නේ මේ දෙකටත් 95 ඔක්ටේන් තියෙන ෆුවල් එක ගහන්නම කියලා තමයි. හරි එහෙනම් අදට මම ඕගොල්ලන්ට මුලින්ම කම්ප්‍රෙෂර් රේෂියෝ එක කොහොමද කියලා දුන්නා. ඊළඟට ඒක කොහොමද වෙන්නේ කියලා. ඊළඟට මම ඕගොල්ලන්ට කම්ප්‍රෙෂර් රේෂියෝ එකට අදාළ ඔක්ටේන් නම්බර් එක ගැන කිව්වා. ඊට පස්සේ ඒ ඔක්ටේන් නම්බර් එක යූස් කරේ නැති වුනහම වෙන්න පුළුවන් ඉෂුස් ගැන කිව්වා. අන්තිමට ඒ ඔක්ටේන් නම්බර්ස් 92 95 වලට යූස් කරන්න පුළුවන්. motor bike categories ටික categorize කරා. ඉතින් අර mainly මට කියන්න තියෙන්නේ WRX එකට නම් 95 octane ම use කරන්න කියලා තමයි. හරි එහෙනම් thank you. මේ වගේ ඔයගොල්ලෝ නොදන්න කාරණා ගොඩක් මම දැනගන්න දේවල් මම ඔයගොල්ලන්ට මගේ channel එක through update කරන්නම්. subscribe කරලා තියන්න. තව කෙනෙක්ට දැනගන්න WRX එකක් බදින යාළුවෙක් ඉන්නවා නම් පදින යාළුවෙක් ඉන්නවා නම් එයාලට share කරන්න. ඒගොල්ලෝ එතකොට ඒක බලලා දෙයක් ඔළුවට ගනි. මොකද මේ කියන විදිහට engine එක damage වෙනවට වැඩිය තමන්ගේ bicycle එක protect කරගන්න එක තමන් සතු කාරණාවක්. එතකොට තමයි cost එක කියන එක අඩු වෙන්නේ. right. එහෙනම් මේ thank you.